Seat Car Radials. The road is yours. පාර්ලිමේන්තුව කෝටි 7ක් ශ්‍රන්ති රාජපක්ෂ ලක්ෂ 9ක් ලංවීමට පොළු තියලා ලංකා විදුලි පොදු සේවක සංගමය කරන්න ආවෝ චෝදනාව. ඉතින් පාර්ලිමේන්තුව විසින් විදුලි බල මණ්ඩලයට මාස 6කට රුපියල් කෝටි 7කට අධික බිලක් ගෙවීමට තිබෙන බව ලංකා විදුලි පොදු සේවක සංගමයේ ප්‍රධාන ලේකම් රංජන් ජයලාල් මහතා සඳහන් කරනවායි කියලා කියන්නේ. ඊට අමතරව ශ්‍රන්ති රාජපක්ෂ මහත්මියත් ඒ වගේම ගාණක් ගෙවන්නට තිබෙනවා. තවත් മന്ത്രി ඇමතිවරයෙකුගේ දැන් මේ වෙන විට മന്ത്രിවරයෙකුගේ නමකුත් ඊයේ දිනේදී මාධ්‍ය ඉදිරියේ සඳහන් කරනවා අපිට. ඉතින් මේ දවස්වල පාලනාධිකාරිය සහ විදුලි බල සේවකයන් අතර ලොකු කඹැදිල්ලක් තියෙනවා. ඊයේ අදපුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා වුණේ මේ විදුලි බල සේවකයන් ලංකා විදුලි බල මණ්ඩලයේ සේවකයන් විසින් ලබා ගන්නා ණය වාරික ගෙවන්න වෙලා තියෙන්නේ අහිංසක අසරණ විදුලි පාරිභෝගිකයන්ට කියලා. ඉතින් එහි සත්‍යතාවයක් නොමැති බවට ඔවුන් සඳහන් කරනවා. ඉතින් ජනතාවගේ පිළිකුල විරෝධය යම්කිසි ආකාරයකින් විදුලි බල සේවකයන් වෙත යොමු කරන්නට මේ කතා හදනවායි කියලා තියෙනවා. කට්ටියෙන් පැහැදිලි කරනවා නම් හොඳයි නේද? දැන් මේතන විදුලි බල ඇමති ලංවීම සේවකයන් කෙරෙහි මහජන කෝපය ඇති කිරීමට උත්සාහ කරනවා. අද පුවත්පත තමයි අද මේ තොරතුරු වාර්තා කරන්නේ. ණය මුදල් පොලී කොටසින් 3/2 ප්‍රතිපූර්ණය කිරීමේ ක්‍රමය ආරම්භ කර තිබෙන්නේ 1984 දී කියලා ලංකා විදුලි බල මණ්ඩල ඉංජිනේරු සංගමය කියනවා. 1984 ඉඳන් හරි වැරද්ද කරගෙන ආවනම් වැරද්ද. බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳන් හරි වැරද්දක් කරගෙන ආවනම් වැරද්ද. ඒක අදාරි නවත්තන්න ඕනේ. ඒක වෙනමම කතාවක්. අද දෙරණ YouTube නාලිකාව. YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.